සුබ දවසක් වේවා ට්‍රැවල් පිස්සුවක් එකතුන යාලුවෝ හැමෝටම අද මම ඔයාලව එක්කම් යනවා සුන්දර දොළොස්බාගේ කඳුවැටියේ තියෙන තවත් ලස්සන කන්දක් වෙන කබරගල කන්ද බලන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු ටියකට. හරි දැන් අපි මේ යන ගමන් ඉන්නේ බුලත් කෝපිටිය පැත්තේ ඉඳලා දෙදුගල දොළොස්බාගේ දියලි පාරාදීසේම පව් කරගෙන තමයි අපි ආවේ. මේ පාර නම් පොඩ්ඩක් කැඩිලා තියෙන්නේ. කන්දු අංගු හැමත් වැඩි. ගමනට හොඳම වාහනේ තමයි බයික් එක. වැස්සේම නම් පොඩ්ඩක් අඩු හින්දා වටේ view එක නම් හොඳටම මෙලයි පේනවා. දැන් දොළොස්බාගෙන් අවශ්‍ය කරන බඩු ටික ඔක්කොම ගත්තා. කියන්න ඕන ඊට පස්සේ නම් කඩ හම්බෙන්නේ නෑ. ඒක හින්දා බුලත් කෝපිටිය පැත්තෙන් එනවා නම් අනිවාර්යෙන් මේ දොළොස්බාගේ ටවුන් එකෙන් ඔක්කොම බඩු ටික අරගෙන යන්න. දොළොස්බාගෙන් නවලපිටිය පාරේ ඇවිල්ලා ටික දුරක් ආවන් තමයි මෙන්න මෙතනින් කෝවිල ගාවෙන් උඩට යන්න තියෙන පාරේ තමයි කබරගලට යන්න තියෙන්නේ. එහෙනම් තව ටිකක් උඩට ගිහිල්ලා කතා කරමු. ගෙදර තමයි අපේ ආපු බයික් ඔක්කොම දැම්මේ. මෙයාලා ගණන් එහෙම නම් සාධාරණයි. අපිට උනම් අපේ කෑම එහෙම මොනවා හරි මෙයාලට කියලා හදාගන්න එහෙම පුළුවන්. ඉතින් බයික් ටික එහෙම දාලා මෙන්න මේ මෙතනින් උඩට යන්න තියෙන පාරේ තමයි යන්න ඕනේ. මේ පාර දිගේ ගෙවල් එහෙම නම් හම්බෙන්නේ නැහැ. බයික් එක දානවා නම් අතනින් දාලා තමයි එන්න වෙන්නේ. මෙතනින් පාර දෙකට බෙදෙනවා. පාරේ දෙකෙන්ම ගියත් කම තැනට තමයි යන්න පුළුවන්. කින්ද පල්ලේ පාරෙන් ගියොත් ටිකක් ලේසි පාර කන්ද වටෙන් යන්න තියෙන්නේ. හැබැයි ටිකක් වෙලා යනවා. ඉතින් දකුණට දාලා ගියොත් කෙලින් පාර වගේ තමයි කන්ද උඩට යන්න තියෙන්නේ. ටිකක් අමාරුයි. ඒවත් මැදින් එහෙම තමයි යන්න තියෙන්නේ. පඩි පෙළ එහෙම නම් ගොඩක් තියෙනවා.
බලන්න කබරගල view එක. හැබැයි ඉතින් අපි මෙතන නම් කැම්ප් ගහන්නේ නෑ. මේ තව ටිකක් උඩට යනවා. මෙතන කැම්ප් ගහන්න තියද නෑ. අද කට්ටියක් ඇවිල්ලා එතන ටොප් view එකේ කැම්ප් ගහගෙන ඉන්නවා. ඒකින්ද අපි කොහමද රැ වෙන්න කලින් තව උඩට යනවා. උඩ කැම්ප් ගහන්න තැනක් තියෙනවා. අපි ඊයේ මෙතෙන්ට එද්දි නම් 7 විතර වගේ වුණා. ආපු ගමන් කොහොමාරි දර ටිකක් එහෙම හොයාගෙන ගිනිමලයක් ගහන්න නම් try එකක් දුන්නා. ඒත් බැරි වුණා. දර හොඳටම තෙමිලා තමයි තිබ්බේ. ඒකින්ද ගිනිමලේ ගහන යන වැඩේ නම් කරන්න උනේ නෑ. ඒත් හොඳම වැඩේ කියන්නේ පාන්දර 1ට විතර වගේ වහින්න පටන් ගත්තා. ඒ වැස්ස තමයි තාමත් මේ චුරු වැස්ස විදිහට තියෙන්නේ. බලන්න වටේම කිසිම දෙයක් පේන්නේ නැහැ. ඝන මීදුමක් විතරයි තියෙන්නේ. පොද වැස්සකුයි. ඒකින්ද අපි අපේ බඩ ටික ඔක්කොම පැක් කරගෙන පල්ලෙහාට යන්න තමයි හදන්නේ. පල්ලට පයිදි මේ තියෙන පාර තමයි අපි ඉස්සලා මුලින්ම කිව්වේ පල්ලට තියෙන පාර කන්ද වටෙන් යන්න තියෙන පාර කියලාද කිව්වේ. මේ පාර අපි ආපු පාරේ නම් ආයෙ වහින්න අමාරුයි මේ වැස්සත් එක්ක ගල්තලාවල ඉස්සන හින්දා. එහෙනම් අපි අදට සමු ගන්නවා. තවත් වීඩියෝ එකකින් මේ ඉක්මනින් හමු වෙමු. සුබ දවසක් හැමෝටම.